නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers Sri Lanka's number 1 computer solution. ඉතින් ඔබ අපි කවුරුත් දන්නවා ඉන්දියානු කණ්ඩායමේ දැවැන්ත පරාජයෙන් පස්සේ ලොව කුසලාන අවසන් මහා තරගයෙන් පසු මුළු ඉන්දියාවම එකම ගිනි ගොඩක් බවට පත් වී තිබෙනවා. ඉතින් ඇත්තටම මේක බලන් ඉන්න අපිට එක තරගයක් වෙන්නේ නැති. අපිට මහ ලොකු තරගයක් නොවෙන්නත් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා දන්නවද මේක ඉන්දියාවේ දේශපාලනය වෙනස් කරන කොටින්ම ඉන්දියාවේ අගමැති බව වෙනස් කරන එක තරගයක්. මේක ඉන්දියාවට ඒ තරම් වටින තරගයක්. ඉතින් ක්‍රිකට් වලින් එහාට ගියපු දේවල් ගැන හොයන කට්ටිය ක්‍රිකට් මැච් ගැන හොඳ අවධානයකින් බලන කට්ටිය දන්නවා. ඉන්දියාවේ තරගයක් කියලා කියන්නේ ඒක හැම ශ්‍රේෂ්ඨතම ලොකුවට බලපානවා. මොකද ඉන්දියාවේ මිනිස්සු ආගමක් වගේ ක්‍රිකට් අදහනවා. ඉතින් ඔයාලා දන්නවා ඉන්දියාවේ ක්‍රිකට් මැච් එකක් පරාද වුණොත් ඒක ඉන්දියාවේ ක්‍රීඩකයන්ට විශාල වශයෙන් බලපානවා සහ ඔවුන්ගේ ගෙවල් වලට පවා ගිනි දිනනවා. ඉතින් පසුගිය ලෝක කුසලාන දිහා බලනකොට ඔයාලා ඒව ගැන හොඳින් දන්නවා ඇති. ඉතින් මේකට විසඳුමක් විදියට තමයි මේ ජේෂා කියන පුද්ගලයා ක්‍රිකට් ක්‍රීඩාවට අත ගහන්නේ. ජේෂා කියන පුද්ගලයා පමණක් නෙවෙයි, තව ඉන්නවා මේක වටේ ඉන්න රේස් බයිකාරයෝ සෙට් එකක්ම, දුවලන සෙට් එකක්ම ක්‍රිකට් ICC එක පවා දැන් ඉන්දියාව වගේ වෙලා තියෙන්නේ. මොකද ඉන්දියාවේ ෆෑන් බේස් එක ඉන්නවා, ඉන්දියාවේ ක්‍රීඩා තරු ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට ඒව පෙන්නලා ICC කුණත් අල්ල ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් මේ ජේෂා කියන පුද්ගලයා එසේමසේ පුද්ගලයෙක් නෙමෙයි, මේ කොටට මහතර හිටියට මේ මිනිස්සයා ඉන්දියාවේ ඉන්න ලොකුම සල්ලිකාරයා වන අදානිගේ ඥාති පුද්ගලයා. ඉතින් කොහොම හරි මේ ජේෂා කියන පුද්ගලයාගේ ප්ලෑන තමයි ක්‍රිකට් ක්‍රීඩාව ඉන්දියාවට දිනන්න පුළුවන් විදියට අනිත් කණ්ඩායම් හසුරවන එක. ඉතින් අපි මේ දේවල් කියන්නේ හිතලා නෙමෙයි, මේ දේවල් ගැන දන්න කට්ටිය දන්නවා. මම විශේෂයෙන් මිලනවා දන්න කට්ටියකින් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න කියලා. ඉතින් ඔයාලට කියන්න, ඉන්දියාවේ ඕඩියන්ස් එක වැඩිපුරම ආස තරඟයක් තමයි ඉන්දියාව සහ පාකිස්තාන අතර පැවැත්වෙන තරඟ. ඉතින් මේ තරඟ බලන්න ඉන්දියාවේ ඕඩියන්ස් එක ගොඩක් ආසයි. ඉතින් ඔයාලා දන්නවද මේ හැමදේම වෙන්නේ නාට්‍යයකට අනුව. පාකිස්තානයේ ජනාධිපතිවරණයක් තියෙනකොට පාකිස්තානය ඉන්දියාව පරද්දනවා, ඉන්දියාව පැරදෙනවා. ඉන්දියාවේ ජනාධිපතිවරණයක් ලං වෙනකොට පාකිස්තානය පැරදෙනවා. ඉතින් උදාහරණයක් විදියට ඉන්දියාවේ මැතිවරණයක් ලං වෙනකොට ඔවුන් තරඟයක් ජයගත්තා කියලා හිතන්නකෝ. එතකොට ඉන්දියාවේ මිනිස්සු ගොඩක් සතුටෙන් ඉන්නේ. ආ, මේගොල්ලෝ ක්‍රිකට් හදනවා, මේ දේශපාලන පක්ෂය ක්‍රිකට් හදනවා කියලා ඉන්දියාවේ මිනිස්සු ඒගොල්ලන්ට ඡන්ද දෙනවා. ඉතින් ඒක තමයි මේ ජේෂා කියන පුද්ගලයා ප්‍රධාන වශයෙන් කරන්නේ. අනික මේ වීඩියෝ එක බලන කෙනෙක් හිතන්න විරාට් කෝලිට ලකුණු 100ක් ගහන්න ඕනේ කියලා ඇමරිකාවත් එක තියෙන මැච් එකක. ඉතින් මේ ජේෂා කියන පුද්ගලයාට පුළුවන් සල්ලි දීලා ඒ දේ කරවන්න අනිවාර්යයෙන්ම. ඉතින් අපේ රට ගැන අපි කතා කරන්න යන්නේ, ඒක ගැන කතා කරද්දී මටත් ඇත්තටම ලොකු දුකක් සහ ආවේගයක් ඇති වෙනවා. ඉතින් අපේ රටේ ක්‍රිකට් වලට වෙලා තියෙන දේ ඒගොල්ලෝ හැමෝම දන්නවනේ. ඉතින් මේ ජේෂා කියන පුද්ගලයාට ඒ තරම් බලයක් තියෙනවා. ඔහුගේ ධනස්කන්ධයෙන් හැමදේම කරන්න පුළුවන්. ක්‍රීඩකයන් පවා මුදලට ගන්න පුළුවන්. විශේෂයෙන්ම IPL තරඟ දෙනවා කියලා ඕන ක්‍රීඩකයෙක්ව නවන්න පුළුවන්. ඉතින් අපි සරල වශයෙන් කිව්වොත් ඔයාලා පොඩි කාලේ රෙස්ලිම් බලනවා නේද? අන්න ඒ වගේ තමයි දැන් ක්‍රිකට්. මේ ජේෂා කියන පුද්ගලයා මේ හැමදේම මෙහෙවන්නේ අන්නේ රෙස්ලිම් මැච් වගේ. ඉතින් මේ වගේ දේවල් කරද්දී ඇත්තරම වාසියකුත් තියෙනවා, අවාසියකුත් තියෙනවා. හැමදාම මේ දේවල් කරන්න හම්බෙන්නේ නැහැ. ඕස්ට්‍රේලියාව වගේ මුදලට නැවෙන්නේ නැති කණ්ඩායමක් ආවන් පස්සේ ඒගොල්ලන්ට ඒක පාලනය කරන්න අමාරුයි. ඉතින් දැනට මේ ජේෂා කියන පුද්ගලයාට ඉන්දියාව තුලින් විරෝධයක් ඇති වෙලා කියලා තියෙනවා. ඒ වගේම මෝදිගෙනුත් විරෝධය ඇති වෙලා තියෙනවා කියලා කියනවා ක්‍රිකට් වලට අත ගැසීම තුලින්. ඉතින් අපි ඉස්සරහටත් මේ වගේ පුද්ගලයන් ගැන තොරතුරු ගෙනෙන්න, ඔබටත් මේ ගැන සිතන අදහස පහතින් දක්වන්න අමතක කරන්න එපා.